Kamu kan tenar jawab. මම බොහොම කැමැත්තෙන් ආරාධනා කරනවා.
ඒ පාන්දු මුල එදා අපි ස්වාමීන් වහන්සේලා කීක නමක් වැඩම කරලා ඒ පාන්දු මුල අපි නිසියාකාරව මගදී මන්නේ පුතාට කිව්වා පුතා පාන්දු මුල දුන්නා නම් අපි දානය දුතු දේ යුතුයි ඒ දානයක් දීලා මේ රටට අකින් ගන්න උදම් කරමු ඊට පස්සේ මේ තමත් පුතා ඒකට එකඟ වෙලා ඒ වෙලාවේ මම හිතන්නේ අපේ වැඩක් දී ඒ වෙලාවේ ආයතනය ගන්න පාවත දැනුණා පින්නදිනේ සත්තු කියන ධාතිය හොඳට බුද්ධිය තියෙන ඒ සතුන් අතරින් හොඳම බුද්ධියක් තියෙන සතෙක් තමයි ඇතා අලිය ඇතා කියන්නේ මේ අය අපගේ බුදුරජාණන් වහන්සේලා ලෝකේ ඒ බෝධි සම්භාරයේ කුරුණ කාලවලට ඒ සත්ත්ව කුලවල තිසං ආත්මවල උපදිනකොට විශේෂයෙන් මේ ඇත් කුලේ සිංහ කුලේ වගේ ඒ ප්‍රධාන තැනක් ගන්න ඇත් රජානි සත්ත කොට්ටාසේ තිබා සතුන්ගේ රජු ඇත ඒ වගේ ප්‍රධාන තැනක් ගන්න ඒ සත්ත කොට්ටාසවල උපදිනවා අපගේ බුදුරජාණන් වහන්සේ පාර්ලේය වනයේට වැඩම කළා ඒ පාර්ලේය වනයේදී 3 මාසයක් පාර්ලේය හස්ති රජා උපස්ථාන කළා ඉතින් එතකොට මිනිස්සුන්ට සමානම මේ තත්ුන්ද බුද්ධයේ කියන තියන කරුණාව මෛත්‍රිය සතුලකට තියෙනවා ඉතින් ඒ නිසා ඒකත් මතක් කරමින් මේ අපේ මේ ඇත්තාජාට හිං අනුමෝදන් කිරීමේ ආංගික මහා දානී කටයුතු ආරම්භ කිරීමට මම තිබුලාගල විහාරස්ථානයේ අපගේ ගෞරවනීය පණිවිඩයලා ලෝතුරා බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරන්නට හේතුන
අටමහා පින්කම් වලින් දෙකක් අපි මේ සිදු කර ගැනීම තුළින් ඒ ජනිත කර ගන්න කුසලාවන් සංස ධර්මයන් ඒ සත්වයා අනුමෝදන් කළා චන්ද්‍යාස්කාජයා අනුමෝදන් කරලා ඒ වගේම අපි සෑම සීලූම දෙනාටත් මේ පින් අනුමෝදන් වෙලා මේ වැඩ කටයුතු අපි නිමාවට පත් කර ගන්නට ඕනේ. පින්තුනේ මේ චන්ද්‍යාස්කාජයා බොහෝ පින් කරගත් සත්වයෙක් කියන බව අපි සඳහන් කරන්නට ඕනේ. වනේ සැරිසැරුවත් පින්නතුනේ අවසානයේදී සත්වයාට මේ සීලූම දෙනා විශේෂයෙන් කඳුරව වෙහෙරගල පුරාණ රජමහා විහාරයේට දාන සතර පෙරේ දායක දායකාවන් නිකුත්වලා ඒ සත්වයාගේ අවසාන කටයුතු ආන්සුපූර්ණ මේ කටයුතු සිද්ධ කරලා ඒ පින් අනුමෝදන් කිරීම සිදු කළා. එයින් නතරුනේ නැහැ සාර්ථක ධර්මයේ පින්කමක් සිද්ධ කරලා පින් අනුමෝදන් කරන්නට දේවුනුයි කියන්නේ කරගන්න කියලා. බොහෝම පින් කරගත්තා වූ සත්වයෙක් කියන බව සඳහන් කරනවා. ඒ වගේම අවසන් ගෞරව දැක්වීම සඳහා විශාල පිරිසක් සහභාගී වුණා. මහා සංඝරත්නය විශාල ප්‍රමාණයක් ඒ අවස්ථාවට විදෙන් විදේට සහභාගී වුණා. ඉතින් ඒ නිසා බොහොම පින් කරගත්තා වූ සත්වයෙක් අපිට පින් අනුමෝදන් කිරීම ආදී කටයුතු සිදු කරන්න මේ ප්‍රදේශයේ සැරිසැරුවත් මේ දන්නා තරමට ජීවිත හානිය සිදු කරන සත්වයෙක් බව දැනගන්න ලැබෙන්නේ. ඒ වගේම භෝග වලට අවම හානි කිරීමක් සිදු කරපු සත්වයෙක් කියන බව දැනගන්නට ලැබුණා. ඉතින් ඒ නිසා අපි ගලේ මුණ දන්නා වූ කල්යාණ මිත්‍රයන් වශයෙන් ඒ සත්වයාට පුණ්‍යානුමෝදනා කරදීම අපේ යුතුකමක් කියලා අවබෝධ කරගෙනයි මේ කටයුත්ත සිද්ධ කරන්නේ. ඉතින් ඒ නිසා මේ සඳහා විශේෂ සහයෝගය ලබා දෙමින් කටයුතු කරන අහසව ප්‍රාදේශීය ලේකම් කාර්යාලය ප්‍රාදේශීය භූමිය ප්‍රාදේශීය ලේකම් භූමිය ඒ වගේම වනජීවීගේ සිළුම නිලධාරීන් උපතෝලා මේ පින්කම් සඳහා ඒ සහයෝගය ලබා දෙමින් කටයුතු සිදු කරනවා. ඉතින් ඒ නිසා අපි සෑම සිළුම දෙනාට මේ සිදු කර ගන්නා වූ කුසල ආර්ය සංස ධර්මයන් එකාකාරයේ ප්‍රාසනාගම් උපතින් උතුම් අමා මහ නිවන් සත ලැබේවා කියලා සාදු. ඒ වගේ මේ කුසල ආර්ය සංස ධර්මයන් චන්දි හස්ති රාජාට මේ පින් අනුමෝදන් වේවා. අවසානයේ උතුම් අමා මහ නිවන් සත ලබා ගනිත්වා මේ ඉදිරි පිට තිබෙනාට පිළිකර සසු පිළිකර ආදී සියලුම දේවල් සංඝ සතු කොට පූජා කරමින් පූජා වේවා කියනවා. මේ පමුගස සකලස බිකු සංගස්ස දේම ඉමම් බික්ඛං සසෝපබ්බ්‍යංජනං සපරෙක්කාරං තාට පරෙක්කාරං බුද්ධ පමුගස සකලස බිකු සංගස්ස දේම බෙක්ඛං සසෝපබ්බ්‍යංජනං සපරෙක්කාරං තාඨපරෙක්කාරං බුද්ධ පමුඛස්ස සකලස්ස බික්ඛු සංඝස්ස දේම ඉමං තාම් බෝලබේ සජ්ජදානං බික්ඛු සංඝස්ස දේම ංගුයන් කිප්පමේව සමිජ්ජතු සබ්බේ පූරෙන්තු චිත්තං කප්පා චන්දෝ පන්නරසීයත ආයුරෝග්‍ය සම්බන්ධේ ලක්කං පත්ති මේව චේතෝ නිබ්බාන සම්පත්තේ මෝජාවන් පිළිගැනීමට යෝග්‍යවද්දෝ භාග්‍යවත් ලෞතුරා බුදුරජාණන් වහන්සේ උදසා ප්‍රථම කොටස සුද්ධලස බුද්ධ පූජාවන් පැවැත්වීමෙන් හා අනතුරුව මා සංඝරත්නය උදසා සද්ධාත්‍යා සංයුක්තව සංඝ සතු කොට දම්පි
පිළිගැන්වීමෙන් ලබන ලද්දා වූ කුසලානි සංස ධර්මයෝ ප්‍රථම කොටේන්ද්‍රෝපේන්ද ජන්දසේ කරප්‍රජාවතේ සුනස්සමරේන්ද්‍රයන් විසින් මේ පිම්පිම්පන් රක්වසයෙන් අනුමෝදන් වන් ලබත්වා එසේ පුණ්‍යානුමෝදනාවෙන් සන්තෝෂභාවයට පත්වන්නා වූ දෙවියන්ගේ දේවතේජාන් පාවෙන්යාත් බාමුලව දීත්වන්නා වූ සකලාන්තරය සරෝපද්‍රවයන් හිරතුරු කන්දුරක් සේන් වේද වෙද්දංසනය කරනු ලබත්වාය රත්මපනමිය පරලොවගයා වූ චන්දිහස්සිරාජාතුළ වර්ග පරම්පරාවේ මිය පරලොවගයා වූ බව සෑම සිරු දෙනාන මිම්මිය ගියා වූ සිරුම් බන්ධු මිත්‍ර පුත්‍ර කලත්‍රාදී සිරුම් බන්ධු වර්ගයා මේ පින් අනුමෝදන් වෙත්වාමිතම් පටම් පරම රමණීයමෝ නිවන් සිරිවිඳිනාතා කල්මේ කුසලාන් සංස ධර්මයන් ඔබාම සෑම සියලු දෙනාට මේකාකාරව හේතු ආසනා වේවයි සිතා සාදර සිතින් යුත පින් අනුමෝදන් ආල
ගමටත් නේල ආලියත්තු දෙවි රකවරන ලැබින වන්සම තම සත්තු තනිදන I do.